ඔයාගේ ගෙදර ඇතුලේ පිරිලා වගේ ඉඩ නෑ වගේ ඔයාට දැනෙනවද? මෙන්න මෙහෙම දැනෙන්න හේතු කීපයක් තියෙනවා. ඉතින් මේ හේතු මොනවාද සහ මේවා වළක්වා ගන්නේ කොහොමද? මේකට ප්‍රධානම හේතුවක් තමයි පුවර් වෙන්ටිලේෂන් එක සහ එයාර් ෆ්ලෝ එක අඩු එක. ඉතින් මෙන්න මේක කොහොමද අපි හදාගන්නේ? ක්‍රම කීපයකට පුවර් වෙන්ටිලේෂන් එක සහ එයාර් ෆ්ලෝ එක අඩු වෙන එක වෙන්න පුළුවන්. ඔයාගේ ගෙදර දොරවල් ජනෙල් අඩු නම් මෙන්න මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. මෙන්න මේකත් එක්ක ඔයාගේ ගෙදරත් පිරිලා ඉඩ නෑ වගේ ඔයාට දැනෙන්න පුළුවන්. ඉතින් දොරවල් ජනෙල් වැඩි කරලා ඔයාට මෙන්න මේ තත්ත්වය පොඩ්ඩක් වළක්ව ගන්න පුළුවන්. ඒ වගේම තමයි තියෙන දොර ජනෙලුත් අවහිර වෙලා නම් තියෙන්නේ මෙන්න මේ තත්ත්වය ඔයාට හොඳටම දැනෙනවා. ඉතින් ඔයාගේ ගෙදර තියෙන දොරවල් ජනෙල් අවහිර වෙන්න නොදී ඔයාගේ ගෘහ භාණ්ඩ තියාගන්න ඔයා මතක තියාගන්න ඕන. ඔයා ගෙදරට නොගැලපෙන ගෘහ භාණ්ඩ සහ ගෘහ උපකරණ ගෙදර පුරවගත්තත් ඔයාට මෙන්න මේ තත්ත්වය ඇති වෙනවා. ගෘහ භාණ්ඩ සහ ගෘහ උපකරණ ගනිද්දී ගෙදරට ඒවා ගැලපෙනවද, ගෙදරට ඒවා වැඩිද කියන එක බලන්න අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඉතින් මෙන්න මේ දේවල් ටික හරියට බලලා ඔයා මෙන්න මේ දේවල් ටික මැනේජ් කරගත්තොත් ඔයාගේ ගෙදරත් හොඳ ඉඩක් තියෙන ගෙයක් විදිහට ඔයාට දකින්න පුළුවන් වෙයි.